right okay ඉතින් අපි අද කතා කරමු කොහොමද while loop එක වැඩ කරන්නේ කියලා. කලින් අපි කතා කරන්නේ for loop එක ගැන right. ඉතින් මේ chart දෙක පොඩ්ඩක් වෙනස අඳුර ගත්තාම අපිට for loop එකේ while loop එකේ වෙනස ඉක්මනින්ම අඳුර ගන්න පුළුවන්. හරි. අපි බලමු for loop එක අපසර මතක් කරගෙන. for loop එකේ වෙන්නේ ස්ටේට්මන්ට් එක පටන් ගත්තට පස්සේ last item එකද කියලා අහනවා. last item එක නෙමෙයි නම් ඒ list එකේ තියෙන එහෙම නැත්නම් iterable object එකේ තියෙන items ටික ඉවර වෙනකන් එකම ස්ටේට්මන්ට් එක repeat වෙවි යනවා. right. හැබැයි මෙතනදී ඒක අවසාන last item එකට ආවට පස්සේ මේ loop එක නතර වෙනවා. right. ඒක තමයි for loop එකේ දෙන්නේ. while loop එකේදී එහෙම නෙවෙයි වෙන්නේ. while loop එකේදී වෙන්නේ යම්කිසි condition එකක් තෘප්ත නම් ඒක දිගටම run වෙනවා. දැන් මෙතන start එක පටන් ගන්නවා. start එක පටන් ගන්නවට පස්සේ මේ condition එක true වෙනවා නම් ඒක දිගටම run වෙනවා. කොතනකදී හරි මේ condition එක false වෙනවා නම් එතනින් loop එක ඉවර වෙනවා. right. අපි මේක example එකක් එක්කම කතා කරලා බලමු. දැන් මෙහෙම ගන්න මම name input එකක් මෙතන දෙනවා. name සමානයි input. right okay. අපි දෙමු enter your name කියලා දෙමු. right. ඊට පස්සේ අපි සාමාන්‍ය විදිහට ගමු while loop එක කියලා අපි දන්නේ නැහැ. ඊට අපි දන්නවා if name සමානයි නම් ඒ කියන්නේ name එක empty නොවේ නම් අපි කියන print කරන්න කියලා please enter your name again කියලා දාමු. right. එහෙම නැත්නම් else එක අපිට එන්නේ සාමාන්‍ය විදිහට ගත්තොත් else එක අපි දාලා type කරමු. okay right අපි දැන් enter එක දාගමු. right enter දාලා print එක දාගමු. අපි format string එකම දාගමු මෙතනට. your name is name කියලා දාගමු. එහෙම දාගමු. right. මෙතන අපි hi එකකුත් දාමු ලස්සනයි. right. දැන් ඊට පස්සේ මම මේක save කරගන්නවා. save කරගෙන මෙතනින් අපි මේක clear කරගෙන python hello.py කියන එක රන් කරමු. enter your name කියලා දාමු. මම name එක මෙතනදී enter කරන්න නැතුව මෙහෙම enter කරනවා. ආපස්සට please enter your name again කියලා එනවා. හැබැයි මෙයා ආපස්සට මෙහෙම ආවට නමක් enter කරන්න අපිට කිසිම space එකක් දෙන්නේ නැහැ. right. කෙදිනින්ම මේක සම්පූර්ණ අපි program එක නතර කරලා දානවා. ඒ හින්දා අපි ආපස්සට මෙතන if එකටත් දාගමු. මෙහෙම එකක්. අතට if එකෙන් please enter your name again කියලා ආපස්සට මම input එක ඉල්ලනවා. දැන් අපි save කරලා මේක run කරලා බලමු. right. enter your name කියනවා. මම name එක enter කරන්නේ නැහැ. enter කරනවා. enter කරපු ගමන් ආපස්සට enter your name කියලා කියනවා. මම ඒත් name එක enter කරන්නේ නැහැ. ආපහු enter කරනවා. enter කරලා පස්සේ මේක එතරින් නතර වෙනවා. හැබැයි අපිට මෙහෙම නෙමෙයි ඕන වෙන්නේ. අපිට ඕන වෙන්නේ මෙයා නමක් enter කරන්නේ නැත්නම් දිගින් දිගට මෙයාගේ නම මොකක්ද කියලා අහන්න ඕනේ. right. එතකොට මෙතන loop එකක් run වෙන්නේ. condition එක මොකද්ද? නමක් enter කරනවද නැද්ද කියන එක. එහෙනම් අපි මෙතනට while loop එක දාගන්න පුළුවන්. right. මම මෙන්න මෙතන මේ else එක මෙතනින් අයින් කරගන්නවා. right. ඒ වගේම මෙතන තියෙන මේ if එක අයින් කරගෙන මම මෙතන දාගන්නවා while කියලා. එතකොට while එකේ තියෙද්දි name කියන එක empty නම් දිගින් දිගටම please enter your name again කියලා enter your name කියලා අපසරයක් අහනවා. right. අපි බලමු දැන් මේක කොහොමද run වෙන්නේ කියලා. අපි මේක save කරගත්තා. මේක clear කරගත්තා. දැන් run කරලා බලමු. right. enter your name again. මම normal විදිහට නමක් type කරන්නේ නැතුව නිකම්ම enter කරන්න මේක දිගටම run වෙන loop එකක් විදිහට මේ loop එක exit වෙන නම් මෙන්න මේ condition එක false වෙන්න ඕනේ. මොකක්ද එහෙනම් වෙන්න ඕනේ? මේක නමක් අපි enter කරන්න ඕනේ. මම සාමාන්‍ය විදිහට මෙතන නමක් enter කරනවා Uditha කියලා. එහෙම කරලා enter කරපු ගමන් hi your name is Uditha කියලා මෙන්න මෙතනට ඇවිල්ලා සාමාන්‍ය විදිහට මේක මේ loop එකෙන් පිටට ඇවිල්ලා run වෙන්න පටන් ගන්නවා. මෙතන මතක තියාගන්න මෙන්න මේක බැලුවට අපි ටැබ් එකක් පඩලා මෙතනින් මේ while එක යටතට ගෙනාවොත් මේක මේ විදිහට වෙන්නේ නැහැ. ඔයාලා දැන් මේව දන්නා බේසික් දේවල්. ඒ හින්දා මෙන්න මේ ස්පේස් මැනේජ්මන්ට් ගැන ටිකක් ඔයාගේ අවධානය දෙන්නවා ප්‍රෝග්‍රෑමින් කරද්දී. right. okay. එහෙනම් අපි මෙතනින් exit වෙලා තා පොඩි වැඩක් බලමු. මෙහෙමයි. අපි දැන් enter your age කියලා දාගමු මෙතනට. right. මෙහෙම ගමු. අපි ප්‍රෝග්‍රෑම් එකක් කරන මේ ප්‍රෝග්‍රෑම් එකට එලිජිබල් වෙන්න ඔයාගේ age එක අවුරුදු 18යි අවුරුදු 20යි අතර වෙන්න ඕනේ. ඩිග්‍රී එක කියලා ගමු. මේ ඩිග්‍රී එකට යන්න අවුරුදු 18යි 20යි අතර වෙන්න ඕනේ. 20 පහ වුණත් බෑ 18 කලිනුත් බෑ. right. එහෙනම් මෙන්න මෙතනට අපිට දාගන්න පුළුවන් name කියන එක අපි අපසරක් age කියලා දාගමු. මෙන්න මේක age එක දාගමු. ඒතර අපි මෙතනට condition එක හදනවා. condition එක මොකද්ද? condition එක තමයි සමාන වෙන්නේ මේ දැන් අපිට ඕනේ age එක 18ට වඩා වැඩි වෙන්න ඕනේ. sorry 17ට වඩා වැඩි වෙන්න ඕනේ. 18ට තුර eligible වෙනවා. එහෙම නැත්නම් age එක 21ට වඩා අඩු වෙන්න ඕනේ. right. ඊට පස්සේ please enter your
age again කියලා මෙතන දාගමු. ඊට පස්සේ මෙන්න මෙතෙන් දාමු enter your age කියලා. right. මෙයා මේකට age එක එන්න කරොත් අපි දාමු hi your age is කියලා දාමු. age is කියලා මෙතනට age එක දාගන්නවා. දාගෙන ආපස්සට දාමු you are eligible කියලා. right. අපි මේක මේ විදිහට save කරගෙන run කරලා බලමු. පොඩි දෙයක් තියෙන්නේ. right entry age කියලා කියන අපි program එක හරියට run කරලා බලන්න අපි දෙමු මෙතනට 19 කියලා දෙමු 18යි 20යි අතරනේ right අපි මොකක්ද error එකක් ඇවිත් තියෙනවා අපි ඇවිල්ලා තියෙනවා while එකේ මෙන්න මෙතන error එකක් ඇවිත් තියෙනවා right මෙතන අපිට පොඩි case එකක් ඇවිත් තියෙනවා ඒකට හේතුව තමයි මෙන්න මේ age එකේ අපි input එක අරන් තියෙන string එකක් විදියට එතකොට string එකකුයි integer එකකුයි compare කරලා බලන්න බෑ එහෙනම් අපි මෙතන ගන්න මේ input එක integer එකක් විදියට ගන්න ඕනේ ඒකට මම කරන්නේ int කියලා අරගෙන මෙන්න මේ සම්පූර්ණ කොටසම වරහන් ඇතුළට දාගන්නවා right දැන් අපි මේක save කරලා run කරලා බලමු මම මේ clear කරගන්නවා දැන් අපි run කරලා බලමු right මම age එක 19 කියලා දෙනවා ප්‍රශ්නයක් නැහැ hi your age is 19 you are eligible කියලා එනවා එහෙනම් දැන් while loop එක test කරන්න මේක ආපස්සට අපි run කරමු run කරලා මම මෙතන දෙනවා age එක 14 කියලා please enter your age again කියලා කියනවා your age කියලා මෙතන වැටෙනවා right අපි මෙතන ආපස්සට දුන්නොත් ලොකු අංකයක් දුන්නොත් 23 අපි දෙමු 23 දිලා enter කරොත් ආපස්සට please enter your age again enter your age කියලා එනවා right ඉතින් මෙතනට අපි enter your age නෙමෙයි එන්න ඕනේ එහෙනම් you are not eligible කියලා එන්න ඕනේ අපි එකක් change එකක් දාගමු එතකොට අපේ script එක සම්පූර්ණයෙන්ම complete වෙනවා you are not eligible right අපි අපසල දැන් try කරලා බලමු මම මෙතන save කරගත්තා මේක run කරා අපි age එක දෙමු දැන් මෙතන 15 කියලා you are not eligible enter your age කියලා එනවා right script එක complete ඉතින් for loop එක while loop එක කියන්නේ ගොඩක් සරල දෙයක් හැබැයි සමහර ලාවට මුලින්ම මේක study කරලා ටිකක් සංකීර්ණයි වගේ තේරෙයි ඒ වගේ වෙලාවට මම අර pen for loop එකේ chart එක while loop එකේ chart එක අපසරක් බලන්න for loop එක වෙන්නේ list එකේ එහෙම නැත්නම් iterable object එකේ තියෙන item tag ඉවරනකම් run වෙන එක while loop එක condition එක තෘප්ත වෙනකම් run වෙන එක වෙන්නේ එහෙම නැත්නම් condition එක true වෙනකම් run වෙන එක සිද්ධ වෙන්නේ right Python වල අපිට තව ටිකක් කතා කරන්න තියෙනවා. ඒ ටික කතා කරලම පොඩි ප්‍රශ්නකුත් විසඳගෙන අපි පස්සේ project වලට යමු. GUI එක හදන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්න තියෙනවා. මොකද ගොඩ දෙනෙක් ඉල්ලපු දෙයක් තමයි Python වලින් කොහොමද graphical user interface එකක් හදන්නේ කියලා. අපි කතා කරමු ගොඩක් interesting part එකක්. ඉතින් තාම එකතු නැත්නම් අපේ channel එකත් එක්ක පල්ලෙන් join වෙන්න.